කට්ටිය යහපතක් ගැන කතා කරන යහපත් වෙන්න බැරුව තාමත් කට්ටිය ඉන්න යහපත් වෙන්න බැරුව භාද්‍ර කල්පෙට යහපත් වෙන්නේ පස් දෙනෙක් ඒ යහපතුන් මහන්සේකේ අසලට එන කට්ටිය යහපත් වෙන අයහපත් කට්ටියත් ඒකේ ඉන්න අවසන් අදියරේදී හත අට සත වර්ෂවලදී මුළු ලෝකෙම වගේ යහපත් වෙලා තිබුණා. මුළු ලෝකෙම යහපත් වෙලා. නැවත තථාගතයෝ සද්ධර්ම කුණ්ඩලික සූත්‍රය රුවන්වැලි සෑය තුල සජ්ජායනා කරලා යන එක. රුවන් මෙලිසෑය තුළ සජ්ජා බුදුවරේ දැක්ක කියලා කියන්නේ සූත්‍රය සජ්ජායන වුණා හා සමානව දකින කට්ටියත් ඉන්නවා බුදු කෙනෙක් දැක්ක කියලා කියන්නේ ඒ වෙලාවේ කිව්වා කියලා කියනෝනේ මින් ඉස්සරහට සෝතාපත්ති ඉන්නේ නැහැ කියලා බුදුන් නැ බුදුන් වගේ එකක්ක මේ කට්ටිය ඉස්සරහට අරන් යන්නේ කියලා තථාගතයෝ බුද්ධ පරිනිර්වාණයට පෙරත් සජ්ජායනා කරා වෙන තථාගතයෝ දැක්ක දැක්ක කට්ටියන්ට මේ සද්ධර්ම පුණ්ඩරීක සූත්‍ර ගුරුවරයානෝ කියලා මතක් වුණා වෙන සූත්‍ර ගුරුවරයානෝ ඒ කියන්නේ පොතක් බලාගෙන කියන්නේ නැති தත්ත්වය උදා කරගත්ත තථාගතයෝ කියලා දැක්කහම ඇති වෙන මේ සද්ධර්ම කුණ්ඩික සූත්‍ර සජ්ජායනා කරන ගුරුවරයානෝ කියලා දකින්න පොතකින් සජ්ජායනා කරන්න නැති වෙන සද්ධර්ම කුණ්ඩික සූත්‍රය අනික කට්ටිය ධාරණය කියන දේ තියෙන කට්ටිය ධාරණය කරගත යුතුයි එතකොට මේ ලෝකෙන් දැනට යහපත් වෙලා තියෙන්නේ තථාගතයෝ පහළ වුණයින් පස්සේ ඒ යුගය අවසන් වෙන තෙක් කට්ටිය පමණක් වෙනවා. ඒ කියන්නේ රහතන් වහන්සේලා අවසන් වෙන තෙක් යහපත් වෙනවා. ඊට පස්සේ යහපත් වෙන්න බැරි වුණා අපි. ඊට පස්සේ යහපත් වෙන්න බැරි වුණා. ඇත්ත කතා කරන්න බැරි වුණා. ඇත්තට බොරු කියන්න සිද්ධ වුණා. පන්සිල් පද පහරක ගන්න බැරි වුණා. බොහෝ දේවල් විනාශ වෙලා ගියා. පංචශීලයක් කරක ගන්න බැරි වුණා අවසානෙට ඒ කියන්නේ අතනින් කැඩුන ගමන්ම ඉවරයි ඊට පස්සේ පන්සිල් නොරැක්කොත් පන්සිල් නොරැක්කොත් කියන කොටසක් තියෙනවනේ ඒ වයින් નિરાයාසෙනුත් දඬුවම් එනෝ වෙනෝ නීතිමය ආකාරයෙන්ුත් දඬුවම් එන්න ගන්නවා දඬුවමක් නැති යුගයක් තිබුණා ඒ රහතන් වහන්සේලා වැඩ වැසූ යුගයේ වෙන. ඒ අසපෑදිච්ච යුගය තුල දඬුවම් නැති වෙයි. නැත්තම් අර ඒ කියන්නේ මණික් මල්ලකුත් අරගෙන කන්‍යාවියකට ආභරණ වලින් තවත් සැරසිලා යන්න පුළුවන්. පේදුරු තුඩුවේ සිට දෙවුන්දර තුඩුව දක්වා කියලා මණික් මල්ලෙන් එක මණිකක් විකුණ ගන්න. ඊට පස්සේ ඒක මුදල් කර ගන්න. ඒ කියන්නේ බැංකුව වල දාලා ට්‍රාන්ස්ලේට් ට්‍රාන්සිස්ට් කරන්න අවශ්‍යතාවයක් නැතිනවා අතේම මුදල් වස්තු රැගෙන යාමට හැකියාව තිබිච්ච කාලයක් තිබුණා වෙන. ඒක යහපත් යුගය වෙනවා. ඒ බුදුන් වහන්සේ තනා දුන්න යුගය වසර 1250ක් යන තෙක්ම තිබුණා වෙන. යහපත් යුගය. ඊට පස්සේ වගේ යහපත් වුණා වෙන. ඔය දැන් අපි ඔක්කොම හිටියේ ඒකෙ වෙන. මමත් ඒකේ ඉඳලා ආපු කෙනෙක්. වගේ යහපත් යහපත් නැහැ. දැන් යහපත් විය යුතු වෙන්නේ. දැන් යහපත් විය යුතු වෙන්නේ. අර බුදු කෙනෙකුගේ රහතන් වහන්සේලා ආකාරයට නොවේ. දැන් යහපත් විය යුතු වෙන්නේ ඇසෙන් පමණක් වෙයි. ඇසෙන් යහපත් විය යුතු වෙයි.
මේ ඉස්සරහා පේන්නේ නැති නිසා අයහපත තියෙනවයි කියලා මම නිතර නිතර කියනවා. ඉස්සරහා පේන්නේ නැති නිසා අයහපත තියෙනවා. ධර්මේ රකින්නා ධර්මෙන් රැකදේ කියලා කියනවා. එතකොට ධර්මේ කොහෙද තියෙන්නේ කියලා බැලිය යුතුයි. ධර්මේ තියෙන්නේ ඉස්සරහා. ඒක රැක්කනම් ඒක විසින් අපරැකදෙන. ඉතින් ඒක දුන්නයින් පස්සේ ඒක කරගත්ත එකෙක්වත් නැහැ කියලා මට දොස් කියලා වැඩක් නැති වෙන. ඒක තියෙන එකක් වෙන. ඒක අවශ්‍ය කෙනෙකුට ගැනීමට තියලා තියෙන එකක් වෙන. මට දොස් කිය මේක වහන්න ගිහිල්ලා වැඩක් නැති වෙන. දොස් කිය වහන්න යන ඔහෙ අහපත්ත කියලා කියන තිය අහපත් එක ඇස් දෙක ඉස්සරහින් තියෙන ඕනම කෙනෙකුට. යහපත් වෙන්නේ ඒකට ආවොත් වෙනෝ අයහපත් වෙන්නේ ඒක නැත්තම් වෙනෝ. ඇස් දෙක ඉස්සරහා පේන්නේ එකෙක් දැකලා ඌත් එක්ක ඇරගන්න ගිහිල්ලා උගේ හොම්බට ගහලා අනේ එකක් එක්ක සටන් කරන්න ගියපු නිසා තමන් අයහපත් වුණා වෙන. පේන සමස්තයත් එක්ක තමන්ට සටන් කරන්න තේරෙන්නේ නැති වෙන. මදුරුව 1000ක් විතර වටේට ඉන්න මුන් සේරටම ගහන්න තේරෙන්නේ නැති වෙන. ඊට පස්සේ නිකන් ඉන්න වාහනේ කාට විතරක් ගහන්නේ තව 1000ක් වටේ ඉන්න බව දැනගෙන මෙන්න මෙහෙම ෂොට් එකකුත් තියෙනවා. ඉතින් මේ සංඛ්‍යාතය සහ අසංඛ්‍යාතය තේරුම් ගන්න බැරුව අවලෝකීතේශ්වරත් එක්ක රණ්ඩු සරුවල් කොල්ල වැඩක් නැති වෙන. අවලෝකීතේශ්වර සත්‍යය යහපත් කියලා ලෝකෙට පෙන්වන්නේ අවලෝකීතේශ්වර තථාගත කයගෙන આવුත් විතරක්. අවලෝකීතේශ්වර තථාගතකය ගේන්න එයා ගේන්නෙම නැති කෙනෙක්. තථාගතයෝ ඉන්නෝ නම් පේන්න නැති වෙන්නේ ඉන්න කෙනෙක්. පේන්න පුළුවන් නම් තථාගතයන් වහන්සේගෙන් වචන අහගෙන මං ඉන්න තැන බලාගනින් කියන කෙනෙක් අවලෝකීතේශ්වර කියලා කියන. පුළුවන් නම් තථාගතයන්ගෙන් වචන අහගෙන ආර්ය මහා සංඝරත්නයෙන් වචන අහගෙන මං ඉන්න තැන බලාගනින් කියන කෙනෙක් වෙනවා අවලෝකීතේශ්වර කියලා කියන්නේ. ඉතින් උන්වහන්සේ ලෝකෙට වැඩම කරයින් පස්සේ බුදුවරු කළ කර්තව්‍ය කරනවා කියලා කියනවා. නමුත් අර සද්ධර්ම පුණ්ඩීක සූත්‍ර දේශනාව කෘතියකින් බැහැරව කතා කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ තථාගතයන්ට පමණක් වෙන. කතා කරනවා නම් ඉතින් ඒවත් පෙන්නලම කතා කරන්නේ වෙන. ඇස් දෙකෙන් දකින්නම කතා කරන්නේ වෙන. ඇස් දෙකෙන් දකින්න. ඉතින් ඒකය තථාගත කය වෙනෝ ඒකට ගරු කරන උපරිමේ තියෙන බුද්ධ පුත්‍රයා අවලෝකීතේශ්වරයි. අවලෝකීතේශ්වර ලෝ පහළ වෙලා කාලය කල්පය විසඳල දෙනෝ සත්ත සංගීතිය විසඳල දෙනෝ පිරිච්ච ආසාවන් නැති කරල දෙනෝ බොහෝ දේවල් කරල දෙන. ඒ වගේම ආයු සම්වර්ධනය කරල දෙන. සූත්‍රය ඇතුළ තියෙන කොහොම ආයු සම්වර්ධනය කරන්න. ආයු සම්වර්ධනය කරන්න ඇස් දෙකින් මේ මනස වර්ගයාගේ ආයු සම්වර්ධනය කරන්නේ ඇස් දෙකින්. මේ ගාන මේ මෙතන ඉන්න විද්වතුන් උගතුන් බුද්ධිමතුන් ගණන් තේරෙනවු ඒ කට්ටියෙන්ට ලියාගෙන යන එකක් වෙන ආරම්භ කරා පමණක් වෙන ධම්ම චක්කු දේශන. මං එතනදී දම්සක් පැවතුම් සූත්‍රයේ පටන් ගන්නේ දැම්බේ කට්ටියට. ඇයි නිතරම කියන්නේ මට යහපත් වෙන්නේ කියලානේ. යහපත් වෙන්නේ ධර්මෙ රකින්නන් පමණක් වෙන. ධර්මෙ තියෙන්නේ කොහෙද? ඇස් දෙක ඉස්සරහා වෙන. මම ආයාපත් නැති වෙන. මගේ ඇස් දෙක ඉස්සරහා කතා කරන ඕනම වෙලාවක හොඳට පෙනිලා ඇතිය කියලා ඕගොල්ලන්ට දැනගැනීමට හැකියාව තියෙන. ඇස් දෙක ඉස්සරහා හොඳට පෙනිලා තියෙනවා. අපිට ඒ රේන්ජ් එක අල්ලන්න තියා හිතන්නවක් අපරි වෙන. ඔහු ඇස් දෙක ඉස්සරහත් හොඳට පෙනෙමින්
අපි වාමතල තියෙන බොහෝ කතා කියලා තියෙන බොහෝ දුරක් අපි ගෙනහිල්ලා තියෙන බුදු කෙනෙක් පහළ වෙනකොට අනික් කට්ටිය බුදු වුණේ නැහැ කියලා කියන සියලු දෙනා බුදూరు වගේම යහපත් වෙන්න ඕන බුදూరు වගේම යහපත් වෙන්න ඕන සියලු දෙනා එහෙම යහපත් තත්යකට එන්න හිතන්නවක් බැරි වෙනවා මේ තථාගත යහපත් තත්යට එන්න හිතන්නවක් බැරි වෙනවා මෙහෙ ඉන්න මිට රහතෙකුට ඔක්කත් හිතන්නවක් බැරි වෙනවා යහපත් තත්යට එන්න ඒ යහපත් තත්යට එන්න ඒ වුණාට දොරටුවෙන් පූර්ණ නිසා තථාගතයන්ට ගෞරව කරන නිසා තථාගතයන් අපිට වැඩිය තවත් දේවල් බොහෝ දේවල් දන්න නිසා තථාගතයෝගේ දුරවබෝධ ඥානය අපිට නැති නිසා අපි සර්වඥ නොවන නිසා අපි තථාගතයන්ට ගරු කරගෙන සිටිය යුතුයි කියලා ඇස්පාද කරන කට්ටිය හිටිය වෙන්නේ රහතන් වහන්සේලා ඇස් පෑදිලාම තිබුණ වෙන්නේ ආර්ය දොරටුවෙන් පූර්ණ වෙලා තිබුණ මේ ආර්ය දොරටුව කට්ටියට දුන්නයින් පස්සේ ඒකට අනාර්යයි කියලා කිව්වා ඒක හරියන්නේ නැහැ කියලා කිව්වා දීපු එක දීපුවක යහපත් නැහැ කියලා කිව්වා ඔක දීලා තියෙන තමන්ලට යහපත් වෙන්න මේ හැමෝටම යහපත් වෙන්න දීපු දොරටුවක් වෙන කොහොම හරි මේක කට්ටිය විසඳ ගන්න කියලා කියන විසඳ ගන්න ඒ කියන්නේ මිනිසුන්ට ඉන්න තැන පේන්න සලස්සන්න කියලා කියන ඔබ ශ්‍රාවකෙක් වෙන්න හැම්බේ බුදුවරයෙකුගේ ශ්‍රාවකෙක් වෙන්න හැම්බෙන ඒක දුන්නනම් මෛත්‍රී බුදුහාමුදුරුන්ගවත් ඔයා ඇති කියලා කියන මෙහෙ ධර්ම දාණය දුන්නනම් මෛත්‍රී බුදුහාමුදුරුන්ගවත් ඒ බුදුකයත් එක්කත් ඔබට පහළ වීමට හැකියාව තියෙන ඉතින් මේ තරම් වටින දෙයක් කට්ටියන්ට දුන්නයින් පස්සේ කට්ටිය මට අයහපත් කිය කිය දොරටුවට අනාර්යයි කිය කිය ඒකෙන් ආර්ය වෙන්න බෑ කිය කිය සමහර කට්ටිය සමහරක් වෙලාවට ආර්ය වෙලා දොස් කියන්නේ ඉතියි අර සෝතාපන්න සමාපත්තිය කියලා කියන්නේ ඕගොල්ලන් ඔය වොයිස් මේල් එකක් අහන වෙලාවට ඕගොල්ලන්ගේ ඇස් පෑදෙන්නේ යන්ත යන්තම් හරි සෝතාපන්න සමාපත්තිය කියලා අති ප්‍රබල ස්ථානයක් කියන්නේ ඒ ස්ථානයේ ඉඳගෙන මම කතා කරනු වෙන. ඒ ස්ථානයට මුලින් කවරු හරි ඒ කියන්නේ ඒ ස්ථානයට මුලින් කවරු හරි ඇතුළු වුණොත් කට උත්තර නැති වෙන. සම්මාදිට්ටි ඵලය ඇතුළට ඇතුළු වුණොත් ඒ කියන්නේ මේ මට පේන 180 ඇතුළට කවුරු හරි ඇතුළු වුණොත් එයාට කට උත්තර නැති වෙන. යහපත් බව තියෙන්නේ නිරුත්තර බව තුල වෙන. යහපත් බව තියෙන්නේ නිහඬ බව තුල වෙන යහපත් බව තියෙන. තව තවත් ශ්‍රවණය කිරීම තුලින් තව තවත් යහපත්කම් ගොඩනගා ගත යුතු වෙන. යහපත් දේශනාවක් කරන්න යහපත් ශ්‍රාවකයෝ පිරිසක් සිටිය යුතු වෙන. මට කවුදනේ යහපත් උනේ කියලා අහනවා.